සීඩී ලේනවා කියලා මහත්මේ ව්‍යාපාරිකයෙක් මම හොයලා බලපුවා ලංකා වීදියේ තියෙන යාළු පෞගේ කාල පරිච්ඡේදේ එයා ලංකාවට ඇවිල්ලා හදිසියෙම ශ්‍රේෂ්ඨාධිකරණයට ගිහිල්ලා වෙසමක් ගොනු කරලා තියෙනවා ජනාධිපතිවරයාගේ කාල සීමාව පිළිබඳව ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ පොඩි ප්‍රශ්නයක් තියෙනවා පොඩි නෙවෙයි ප්‍රශ්නයක් තියෙනවා අපි දන්නවා ඒ ප්‍රශ්නෙට විසඳුම මේ වෙනකොට රනිල් වික්‍රමසිංහතුමා ජනාධිපතිවරයා විදියට කැබිනට් මණ්ඩලයට ඉදිරිපත් කරලා ඉවරයි යෝජනාව එහෙම තියෙද්දි නින්දෙන් ඇහැරනවා වගේ කඩිමුඩිය හදිසියෙම ශ්‍රේෂ්ඨාධිකරණයට ප්‍රතිමාවක් ගොනු කරලා ඉවරලා ඒ පිළිබඳව තීන්දුවක් ඉල්ලනවා මේ ප්‍රශ්නේ මොකද්ද ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව සංශෝධනය කරනකොට මෛත්‍රීපාල සිරිසේන මහත්මයා ජනාධිපතිවරයා වශයෙන් ඉන්න කාලේ ඒ සංශෝධනයේ එක තැනක පහයි කියලා තියෙනවා අනිත් තැන හයයි කියලා තියෙනවා. එතකොට මේ හයයි පහයි කියන කතන්දරේ निराකරණය කරගන්න තියෙනවා. මෙන්න මේ පිළිබඳව ජනාධිපතිතුමා පහුගිය සඳා කැබිනට් මණ්ඩලයට මේක निराකරණය කිරීම සඳහා යෝජනා ඉදිරිපත් කරලා තියෙනවා. ඒ අනුව කෙටුපත පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරලා ඉදිරියේදී පාර්ලිමේන්තුවේදී සම්මත කර ගැනීමට නියමිතව තියෙනවා. දැන් මේ පසුබිමක් තියෙනකොට තමයි මේ මැතිවරණ කල් දාන කතාන්දරයක් ඇති. දැන් කවුද සීඩී ලේනෝ කියන්නේ? මම බලාගෙන ඉන්නේ කියන හඳුන්නෙත් උන්න ජනතා විමුක්ති පෙරමුණේ මේ සීඩී ලේනෝ කියන්නේ එක්සත් ජාතික පක්ෂයේ ජාතික ලයිස්තුවේ හිටපු කෙනෙක් කියලා. මම බැලුවා මම මහලේ කුණාට පස්සේ නම් එහෙම ජාතික ලයිස්තුවක් ගිහිල්ලත් නැහැ. ඊට පස්සේ මම අවුරුදු මැතිවරණ තුනක් හතරක් පිටිපස්සට හරිසන් මැතිවරණ චෙක් කරලා බැලුවා. සීඩී ලේනෝ මොන ලේනෙක්වත් එක්සත් ජාතික පක්ෂෙන් ජාතික ලයිස්තුවට දාලා නැහැ. දැන් මම මේ ලේනගෙන හොයාගෙන ගියා. ලේනගෙන හොයාගෙන යනකොට මිත්‍රවරුනි මේ ලේනා කවුද? එයා ජාතික ලයිස්තුවේ ඉන්නවා. කාගේ ජාතික ලයිස්තුවේ ඉන්නේ? එයා ඉන්නේ 2020 පාර්ලිමේන්තු මැතිවරණයේ ජාතික සංවර්ධන පෙරමුණේ ජාතික ලයිස්තුවේ නම් 17ක් තියෙනවා 17න්. මේ 16 වෙනියට මම මේ රවුම් කරලා තියෙන එකේනා තමයි මේ සීඩියුල් ලේනෝ කියන්නේ. ඒතර මෙයා UMP කාරේද? මෙයා UMP ජාතික ලයිස්තුවේ ඉන්නවද? හඳුන්නෙත් විතර අමු කැවිලා මේ වගේ පචම තමයි කෙලින්නේ. දැන් හඳුන්නෙත් ටික අපේ එක්සත් ජාතික පක්ෂයේ ලේනෙක් නැහැ. හැබැයි හඳුන්නේ තික පක්ෂ ජාතික ලයිස්තුවේ ඉන්නවා. පාස්කු ප්‍රහාරය එල්ල කරපු ඊබ්‍රහීම් ඒගොල්ලෝගේ ජාතික ලයිස්තුවේ ඉන්නවා. අපේ ලයිස්තුවේ එහෙම අපරාධකාරයෙකුත් නැහැ, මංගලකාරයෙකුත් නැහැ. මේ වගේ මිනිහෙකුත් ඇත්තේ නැහැ.